ලතා වල්පොල කිව්වහම ලංකාවේ කවුද නොදන්නේ? ඇගේ මිහිරි ගායනයට දශක ගණනාවක් පුරාවටම ලංකාවේ ආදරණීය රසික පිරිස් අසීමිත ලෙස ආදරය කළා. සිංහල සිනමාවට වගේම ගායන ලෝකයටත් කාලයක් තිස්සේ ඇය නැතුවම බැරි ගායිකාවක් බවටත් පත් වෙලා හිටියා. කලා ශූරී ලතා වල්පොල හෙළයේ මහා ගීත කෝකිලාවිය ලෙස කාගේත් ආදරය දිනාගතු ඇය අපෙන් නික්ම ගොස් නොදැනීම මාස 3ක් ගත වෙලා. ඇයට ආදරය කළ රසික පිරිසට නම් මේ ගෙවුණු කාලය හරියට සිහිනයක් වගේ. තවමත් රූපවාහිනිය වගේම ගුවන් විදුලියේත් නිරතුරුවම ඇගේ ගී රාවය රැව් දෙනවා අපට අසන්නට පුළුවන්. ඇගේ හඬ සිංහල ගීත ක්ෂේත්‍රයේ එතරම්ම අමරණීය වෙලා තියෙනවා. ඉතින් ඇයගේ වියෝවෙන් 3 මසක් ගෙවුණු දිනේ ඇය වෙනුවෙන් විශේෂ පින්කමක් කරන්න ඇගේ පවුලේ සාමාජික සාමාජිකාවන් මෙන්ම දරු මුණුපුරන් වගේම ඇගේ සමකාලීනද එකතු වෙලා හිටියා. මෙන්න බලන්නකෝ කාගෙත් ආදරය දිනාගත්තු ඇය වෙනුවෙන් ඇගේ සමකාලීනයින් වගේම දරු මුණුපුරන් එකතු වෙලා පවත්වපු ඒ උතුම් පින්කමේ විශේෂ අවස්ථා කීපයක්.